සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. මේක වැගනාර් 44 OS එක. මේකේ ඒ ස්ටොප් එක බ්ලින්ක් වෙනවා. මේ අයියාගේ ප්‍රෝග්‍රෑම් එක මම දෙපාරක්ම කරලා දුන්නා. මෙයාට කෝඩ් ෆ්ලෑෂ් එකත් කරලා තිනවා. මෙයාගේ ඩේටා ෆ්ලෑෂ් එකත් 0 කරලා රීසෙට් කරලා දීලා තිනවා. ඒ වැඩ දෙකෙන්ම මෙයාගේ නෑ කිලෝමීටර් 1800ක් වගේ වැඩ කරනකොට මේ ආපහු සැරයක් ඒ ස්ටොප් එක බ්ලින්ක් වෙනවා. අපි දැන් ස්කෑන් කරලා තියෙනවා. මේ ස්කෑන් ෆෝල්ට් එක වෙන්නේ P137B auxiliary power module voltage high. අපි බලමු දැන් මේක අපි දැන් දෙපාරක්ම ප්‍රෝග්‍රෑම් කරලා තියෙන නිසා මේක මින් ඉදිරියට කොහොමද නිරවුල් කරගන්නේ කියන ඒ කොටස අපි දැන් ඕල්ටර්නේටර් එක ගලවන්න හදන්නේ. ගලවන්න කලින් හැමෝටම පේනවා ඇති මේකේ මෙතන තියෙනවා ලොක් එකක්, ප්ලාස්ටික් ලොක් එකක්. මෙතනක් තියෙන ප්ලාස්ටික් ලොක් එකක්. ඒ විදිහට මේකේ ලොක් තියෙනවා වටේට. මේ පැත්තේ තියෙනවා මෙතනක් තියෙනවා. ඊට අමතරව අපි මේක ගලවලා අයින් කරගන්න ඕනේ. මේක ගලවලා අයින් කරගෙන ඊට පස්සේ මෙතන තියෙනවා අටේ අනයක් තියෙනවා. අපි ඒකත් ගලවලා අයින් කරගන්න ඕනේ. ඒක අරගෙන මම ලොක් ටික එලසනින් පන්නලා තිබුණා. මොකද ඔයාලට ලේසි වෙන්නේ. ඒක පහසු උපකරණයක් දාලා ලොක් ටික පන්න ගන්න ඔයාලා. ඊට පස්සේ අපි මේ විදිහට කප් එක ගලවලා අයින් කරගෙන එකින් එක අපිට අරගන්න පුළුවන්. මේ බ්‍රෂ් හෝල්ඩර් එක වෙනම ගන්න පුළුවන්. මේකට එන තුනක් සම්බන්ධ වෙන්නේ. ඒ ටික පරිස්සමින් ගලව ගන්න ඕනේ. ඊට පස්සේ අපිට ISG යුනිට් එක අයින් කරගන්න පුළුවන්. මේ කිසිම ප්‍රශ්නයක් නැතුව අපිට ඊට පස්සේ බලන්න පුළුවන් මේකේ මොකද්ද දෝෂය. මෙන්න මෙතනින් අපිට පේනවද? මෙන්න මෙතන ස්ලිප් රින් එක කැපිලා තියෙනවා. මේ ඉස්සරහ පැත්තේ එක කැපිලා තියෙනවා. ඒක හැරිලා තියෙන මේ ප්ලාස්ටික් එක ෆයිබර් එක මතුවලා තියෙන්නේ තනින් තන. එතකොට මේකේ ISG යුනිට් එකේ වැඩ කරන්න කනෙක්ෂන් එක මදි. එතකොට තමයි මේ ප්‍රශ්නේ මතුවෙන්නේ ගොඩක්. එතකොට අපි මේකට මේ අලුත් රෝටර් එකක් අපි දාන්න ඕනේ. ඉතින් අපි අලුත් රෝටර් එකක් ලෑස්ති කරලා අරගෙන තියෙන්නේ දැන්. මේ රෝටර් එක රීකන්ඩිෂන් එකක්. අපි දැන් මේක ඉදිරියට බලමු කොහොමද මේක ඉදිරියට එක මේ සවි කරගන්නේ, ගලවගන්නේ කොහොමද කියලා අපි බලමු. අපි දැන් මේකේ එන හතර ගලවලා ඉවරයි. එන හතර ගලවලා ඉවර වෙලා අපි ඊට පස්සේ හරි පරිස්සමට මේකේ මේ කන් දෙකට තට්ටු කරලා මේ දෙපැත්තට හැමීට තට්ටු කරලා මේක මේ විදිහට ගලවලා වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි දැන් කරන්න ඕනේ මේකේ පුලිය ගලවලා අයින් කරලා අපි මේ රෝටර් එක මාරු කරගන්න යනට තමයි අපි දැන් යන්නේ. මේ අපි බලමු මේක පුලිය ගලවගන්න. අපි දැන් පුලිය ගලවගෙන ඉවරයි. ඊට පස්සේ එමීට මෙතනේ රෝටර් එක ප්‍රෙෂර් කරලා රෝටර් එක අපි එළියට ගන්න ඕනේ. අපි ඒක එළියට අරගෙන බලමු අලුත් එක කොහොමද හයි කරන්නේ කියලා. අපි දැන් ගොඩක් දුරට වැඩ ටික කරගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේක පිරිසිදු කරගන්න තමයි. දැන් මෙතන මෙතන මේ ඇතුලේ තියෙනවා කාබන් බ්‍රෂ් ගෙවිලා කාබන් හිර වෙලා තියෙනවා. මේක අපි අතින් මේ සුද්ධ කරගන්න ඕනේ. මොකද හුලං වලින් මේක සුද්ධ වෙන්නේ නැති නිසා. දැන් අනිත් ටික මම පින්සලෙන් සුද්ධ කරලා ඉවරයි. දැන් තියෙන්නේ අපි හුලං අරලගමු. හුලං අරලගෙන ඉවර වෙලා අපි කැලි ටික හයි කරන්න අරගමු. බ්‍රෂ් දෙක දැනට ඩැමේජ් තියෙන නිසා අපි බ්‍රෂ් දෙකත් පාස් කරලා තමයි වැඩේ කරන්න ඕනේ. දැන් අපි හුලං අරලලා යමු ඉස්සෙල්ලා.
දැන් එතන වැඩ ටික කරලා ඉවරයි. අපි කාබන් බ්‍රෂ් එක පාස් එකනේ ඊට පස්සේ මම හයි කරන්න අර ගන්නවා. බලමු මෙතන පස්සේ. අපි දැන් බ්‍රෂ් දෙක අලුත් එක පාස් කරලා ඉවරයි මේකට. මේ දෙක එතකොට අපි අයින් කරපු පරණ දෙක. අපි දැන් මේ විදිහට පාස් කරලා ඉවර වුණ බ්‍රෂ් දෙකේ කම්බි කෙලවරවල් අපි කපලා දාන්න ඕනේ. හරි දැන් අපි ඒක කරගෙන අවසන්. ඊට පස්සේ අපි මේක උඩ පැත්ත තෝරලා තියලා ඊට පස්සේ අපි හයි කරන්න පටන් ගන්නවා. දැන් මේක ඉස්සෙල්ලා අපි මේක හයි කරගන්න ඕනේ. මේක කරලා ඉවර වෙලා මේ ස්පේසර් එකක් තියෙනවා වෙනම. ඒක අනිවාර්යෙන් මතක ඇතුව දාන්න ස්පේසර් එක දාලා ඊට පස්සේ අපි මේක සවි කරගන්න ඕනේ. පුලිය දාලා. පුලිය මේ පැත්ත ඇතුල් පැත්ත. සවි කරගන්න ඕනේ අපි. අනික විශේෂයෙන්ම මතක තියාගන්න හැමෝම මේකේ අපි ඇනේ තද කරන පැත්තට තමයි ගැලවෙන්නේ. මේකේ ගැලවෙන්න පැත්තට තමයි ඇනේ තද වෙන්නේ. අන්න ඒක විශේෂයෙන්ම මතක තියාගන්න. නැත්තම් ලොකු ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා කට්ටියට. මේකේ පැත්ත මතක වුණා. හරියට මේ නට් එක මේ විදියට වාමාවර්තව තද කරගනිමු. මොකද මේක 100%ක් අපි තද කරගන්න ඕනේ. නැති වුණොත් අපිට ඊට පස්සේ ලොකු ප්‍රශ්න වලට මුහුණ දෙන්න වෙනවා. දැන් අපි මේක බැලුවා දැන් හරි. ප්‍රශ්නයක් නැහැ. දැන් අපි සුතර ටික හයි කරමු. අපි දැන් එන ටික තද කරගෙන අවසන්. අපිට තියෙන්නේ දැන් ISG යුනිට් එක හයි කරගන්න. ඊටමත් පරිස්සමින්ම කරන්න ඕන වැඩක් ISG යුනිට් එක. මොකද මෙන්න මේක හරි සියුම් මෙන්න මේ කොයිල් එක එයාර එකෙන් විතරක් ක්ලීන් කරගන්න. බ්‍රෂ් පින්සල් දාන්න එපා. හරිම අවධානයෙන් මේ වැඩේ කරන්න. අනික මම ඔයාලට දැන් ඉදිරියේදී හිතන් ඉන්නවා තවත් වීඩියෝස් ගොඩක් කරන්න. මම දැනට ප්ලෑන් කරලා තිනවා සයිඩ් මිරර් වීල් එක චේන්ජ් කරගන්න කොහොමද. අනික තමයි මීටර එකක් මාරු කළොත් මයිලේජ් එක කරෙක්ෂන් කරලා අලුත් මීටර එකකට ප්‍රෝග්‍රෑම් කරන්නේ කොහොමද? අනික තමයි එයාර් බෑග් ක්‍රෑෂ් රිමූව් කරන විදිය, ස්මාර්ට් කී එකක් ප්‍රෝග්‍රෑම් කරගන්න විදිය. අනික වැගන්ආර් එකේ ටියුන් අප් එකෙන් පස්සේ RPM එක වැඩි වෙන එක කොහොමද අපි යථා තත්ත්වයටපත් කරගන්නේ? තවත් අපි කොහොමද සරල මේ ඉන්ජෙක්ටර් ක්ලීනර් මැෂින් එකක් හදාගන්න රුපියල් 500ක වගේ අඩු මුදලින් කියන එක. ඔයාලා subscribe කරලා තියාගන්න මගේ channel එක. ඒ වගේම අපේ ආධුනිකයෝ අතරේ ඔයාලගේ යාළුවෝ අතරේ මේක share කරලා මේ දැනුම ලැබලා දෙන්න. මොකද මම ඔයාලට දෙන්නේ මම ප්‍රායෝගිකව අත්විඳපු හැම දැනුමක්ම තමයි මම දෙන්නේ. ඒ නිසා ඔයාලා මගෙත් එක්ක ඉන්න මම දෙන දැනුම ලබා ගන්න. ඉතින් අපි අත්වල බැඳගෙන ගමනක් ඉදිරියට යමු කියලා මම ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. ඉතින් ඔයාලගේ යාළුවොත් මේ සමූහයට එකතු කරගන්න. අපි දැන් මෙතන එන ටික දාලා තද කරලා ඉවරයි. ඊට පස්සේ අපිට අපහු සැරයක් මේ පොඩි යන ටික රීචෙක් කරන්න ඕනේ.
තද වෙලා තියෙනවද නැද්ද කියලා. මොකද ඒව අනිවාර්යෙන් බලන්න වැදගත්. නැවත සැරයක් මොන හැම බලන්න. දැන් ඊට පස්සේ අපිට තියෙන්නේ අපි අලුතින් පාර්සල් අරගත්ත බ්‍රෂ් ටික දාන්න. දැන් බ්‍රෂ් වල උඩ පැත්ත අපිට අතුන ගන්න පුළුවන්. මේ තහඩු දෙක උඩට මතුවලා තියෙන උඩ පැත්ත. අපි දැන් ඒකේ මේ ප්ලාස්ටික් කෑල්ල ඉස්සෙල්ලා උඩින් තියාගෙන අපි මේ දෙක මේක කාණුවට දා ගන්න ඕනේ. මේකේ තියෙනවා කාණුවක්. ඒ කාණුවට දාලා එක එක බ්‍රෂ් එක තමයි මේ අපි පහත් කරන්න ඕනේ. දැන් බස් ටික දාලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ අපහු මේ එන ටික තද කරගන්න. අනිවාර්යෙන්ම හැමෝම මේ එන ටික දෙපාර බලන්න, මේ එන ටිකත් බලන්න. දැන් හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේක කරකවල බලන්න මොන හරි සද්දයක් එනවද, මොකක් හරි දෙයක් ඇතුලේ වදිනවද කියලා. මොකද අපි මේක සම්පූර්ණයෙන් ගැලවුව නිසා. දැන් අපි මේක හදලා ඉවරයි. දැන් කරගන්න මේ වාහනේට හයි කරන එක තමයි. මොකද මට මේ ගාඩ් එකට මේ නයක් දාන්න ඕනේ. මට මේක මිසින් වෙලා තියෙනවා. දැන් අපි මේක දාගමු. දැන් ලොක් එකට මේක වැටිලා ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ ස්පේසර් එක දාන්න ඕනේ. මෙතන මේ වයර් එකට. ඊට පස්සේ අපිට මේ ෆයිබර් එක දාන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ නට් එක අපි පාවිච්චි කරන්න ඕනේ. මේ ස්පේසර් පැත්තේ යටට දාලා මේක අපි යට කරගන්න ඕනේ. අපි දැන් මෙතන වැඩි කරලා ඉවරයි. බලමු වාහනේට හයි කරලා කොහොමද ඉතුරු ටික කියලා අපි බලමු. මේ මාසේ 21 වෙනිදා කරපු මේ අලුත් වැඩියාවේ වීඩියෝ එක මම ඔයාලට නොදා හිටියේ. දැන් අද ජූනි මාසේ 7 වෙනිදා. මේකේ සාර්ථක අසාර්ථකත්වය බලන්න ඕන හින්දා. ඉතින් මේක අතිසාර්ථක වෙලා තියෙනවා. අපිට රුපියල් 30000ක වගේ මුදලකින් මේකේ අලුත් වැඩියාව කරගන්න පුළුවන් වුණා. ඇත්තටම ඒ අයියට වගේම මටත් ගොඩක් සතුටුයි. මොකද හරි අලුත් වැඩියාවක් මට කරලා දෙන්න පුළුවන් වෙච්ච එක ගැන. වැගන්නාර් මාෆියාව අතරේ ඇත්තටම ලොකු මුදලක් නොයා මේ වගේ නිවැරදි අලුත් වැඩියා ක්‍රම ඉගෙන ගන්න අපේ ආධුනිකයෝ මගෙත් එක්කත් අත්වල බැඳ ගන්න. මොකද සර්ව සම්පූර්ණ නැතත් මම දන්න දේ ප්‍රායෝගිකව මම අත්විඳපු හැම දෙයක්ම මම ඔයාලට හරියම දේ දෙනවා. ඒ නිසා මගෙත් එක්ක එකතු වෙන්න.